Hello hello boys and girls, කොහොමද ඉතින් මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. හරි බං, ඉතින් උඹලට අද මං කියලා දෙන්න යන්නේ තිබ්බ ලොකු ප්‍රශ්නයක් ගැන. ඒ මොකද්ද දන්නවද? channel එක නෑ, channel scene එක නෙවෙයි. කස්ටම් එකක් හදද්දි අපිට දැන් වෝල් අන්ලිමිටඩ් කරගන්න හැ දන්නේ නැතුව ඇති ගොඩක් කට්ටිය. කියන්නේ වෝල් අන්ලිමිටඩ් දාගන්න ඉද්දි ඔයාලට දන්නේ නැති ක්‍රම ගොඩක් ඇති. අපි එහෙනම් අද ඒක ගැන බලමු. මෙන්න මේ ආකාරයෙන් කස්ටම් එකට ගිහිල්ලා ක්‍රියේට් දීලා ඔයාලා දන්න විදියට කස්ටම් එක හදාගන්න ගිහිල්ලා ඔන්න ඔය ගියාම මෙන්න මේ ආකාරයෙන් දෙවෙනියට තියෙන ගේම් කියන එකට යන්න. ඊට පස්සේ යට තියෙනවා throwable limit කියලා එකක්. මේ මෙන්න මේ hot කියලා තියෙන මේ වලට පේනවා ඇති මම මේ නෝ දාන එක. මේ පේනවද? අන්න ඒක නෝ දාගන්න guys. එතකොට හරි අන්න ඒ ආකාරයෙන් නෝ දාගමු. ඊට පස්සේ ක්‍රියේට් රූම් දීලා ඔයාලට මේ වෝල් අන්ලිමිටඩ් ලැබෙනවා. ඊට පස්සේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාමු. මේ ඔයාලට තවත් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යමු. සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන ගිහිල්ලා ඕල් බටන් එකත් ඔබා ගන්න. එතකොට ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් බලන්න පුළුවන්. එහෙනම් කොල්ලෝ අදට වැඩේ ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.